කිරිබත් කනවද? කිරිබත් කනවද? මාළු කෑල්ලක් ගේන්න. හා? මාළු කෑල්ලක් ගේන්න. කිරිබත් කන්න. ආ ආ ආ අර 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 යා. මේ ඔයාගේ යාළුවේ අර අර ඔයාගේ යාළුවෙක්ද? ඔව්. අර යාළුවෙක්ද ඔයාගේ? කොහෙන්ද මෙයා හොයාගත්තේ? ඈ? කොහෙන්ද හම්බුනේ? අන්න කතා කරන පූසෙක් ඉන්නවා. මේ කොහෙන්ද ඔයා ආවේ? ආ අර මල්ලිගේ නංගිද මේ? අර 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 නම් කාගෙද දන්නේ නෑ. අර යාළුවෙක්ද? ඔව්. මම මේ මාළු කෑල්ලක් දෙන්න. මාළු කෑල්ලක් අරන් එන්නද? පූස්. ඔයා කාගේ ගෙදරද? කිරිබතුත් කාලා. මේ මාළු කෑල්ලක් අරන් එන්නද? හා ඉන්න මං අරන් එන්න. චුට්ටක් ඔහොම ඉන්න. මේ ගෙදර වරෙන් බෙහෙත් බොන්න තියෙනවා. ඉන්න ලස්සන නිකන් ටයි එකක් දාලා වගේ කොහේ හරි මජ වතු වලට පැනලා මජං ගාගෙන ඉන්නේ. ආ ෂෝ ටයි එකක් දාලා වගේ නිකන්. කොහෙද ගියේ? මේ පූස්. නාන්නත් මම මාළු කෑල්ලක් අරන් එන්නම් හොඳේ. හරිද? ඔයාට බෙහෙත් බෙදලාද? එයා ගෑනු සතෙක් දන්නේ නෑ. ආ නේද? ආ පිරිමි සතෙක්. ආ හරි හරි. පූසත් එක්ක කතා කරලා.